ඉතින් අප්‍රේල් මාසයේ තායිලන්තයට එන ඔයාලට සුවර්ණභූමි එයාපෝට් එකෙන් මෙන්න මේ තෑගි ඔයාලට ගන්න පුළුවන්. කෝස්ටර්ස් තියෙනවා, ස්නැක්ස් තියෙනවා, ඉන්හේලර්ස් තියෙනවා. ඉතින් අපි බලමු මේ තෑගි කොහොමද ගන්න කියලා. Thank you. Guys, ඉතින් සුවර්ණභූමි එයාපෝට් එකට එන ඔයාලට මෙතනින් ෆ්‍රී ගිෆ්ට් එකක් හම්බ වෙනවා. මේක මේගොල්ලන්ගේ මේ ඊමේල් එකක් දීලා මේවා කරන්න විතරයි තියෙන්නේ. මෙතන QR code එක තියෙනවා. QR code එක ස්කෑන් කරලා මෙතන රෙජිස්ටර් වෙන්න විතරයි තියෙන්නේ. එතකොට තෑගි වර්ග දෙකක් තුනක් තියෙනවා. කෝස්ටර් එකකුයි පොඩි ස්නැක් එකක් තියෙනවා. නැත්තම් මේ වගේ ස්මෙල් මේවා එකක් ගන්න පුළුවන්. තායිලන්ඩ් වල ගොඩක් ෆේමස්. ඉතින් මේ තියෙන කෝස්ටර් එක. ඉතින් ඔයාලට ඇවිල්ලා මෙතනින් ගන්න පුළුවන්. ගේට් නම්බර් 10 එකට ආවනම්, මෙතන ගේට් නම්බර් 10 එකට ආවනම් මෙතනට ඇවිල්ලා ගන්න පුළුවන්. ඉතින් අප්‍රේල් මාසේ එනවා නම් අනිවාර්යෙන්ම ඇවිල්ලා මෙතනින් ඔයාලා ෆ්‍රී ගිෆ්ට් එක අරන් යන්න. පොඩි රෙජිස්ටර් මේව එකක් වෙන්න විතරයි තියෙන ඊමේල් එක දීලා ඔයාලා ඩීටේල්ස් ටික දීලා යන එන දවස් දීලා ඉතින් අනිවාර්යෙන්ම ගන්න කියලා මං ආරාධනා කරනවා. එහෙනම් ගිහිල්ලා එන්න ඔයගොල්ලෝ හැමෝටම good day, goodbye..